පන්දුවාර 20 ලෝක කුසලානයේ ශ්‍රී ලංකාව සහභාගී වන තරඟ සජීවීව නැරඹීම සඳහා දැන්ම NCTV YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර වටිනා රීලෝඩ් දිනා ගන්න. 2026 20.20 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේ ශ්‍රී ලංකාව සහ අයර්ලන්තය අතර තරඟයෙන් ලකුණු 20ක ජයක් ලබා ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. ඒ අනුව තරඟයේ කාසිය වාසිය දිනාගත් අයර්ලන්ත කණ්ඩායම පළමුවෙන් පන්දුවට පහර දීමට ශ්‍රී ලංකා කණ්ඩායමට ආරාධනා කළ අතර ඔවුන් සිය පන්දු වාර 20 තුළ කඩුලු 6ක් දැවී ලකුණු 163ක් ලබා ගත්තා. පන්දුවට පහර දීමේදී ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් පැතුම් නිස්සංක ලකුණු 24ක්, කමිදු මෙන්ඩිස් ලකුණු 44ක් හා නොදැවී පන්දුවට පහර දුන් කුසල් මෙන්ඩිස් ලකුණු 56ක් ලබා ගත්තා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ අයර්ලන්ත කණ්ඩායමට සිය පන්දු වාර 20 තුළ සියලු දෙනා දැවී ලබා ගැනීමට හැකියාව ලැබුණේ ලකුණු 143ක් පමණක් වන අතර පන්දු යැවීමේදී ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් මහීෂ් තීක්ෂණ කඩුලු 3ක්, වනිදු හසරංග කඩුලු 3ක්, මතීෂ පතිරණ කඩුලු 2ක්, දුෂ්මන්ත චමීර හා දුනිත් වෙල්ලාලගේ එක් කඩුල්ල බැගින් බිඳ හෙළීමට සමත් වුණා.